ආයිබෝවන් වණක්කම් ආදරණීය දරුවනේ අද අපේ දෙමළ පාඩම තුලින් අපි කතා කරන්නේ පද සම්බන්ධ කරන්න උදව් කරන තවත් වචනයක් ගැන ඔබට තේරෙනවා ඔබ දැක්ක අද අපි කතා කරන්න යන පදේ මොකක්ද කියලා සිංහලෙන් නම් හෝ කියන පදේ සඳහා අපි දෙමළෙන් භාවිතා කරනවා අල්ලදු කියන වචනේ. එතකොට බලමු අපි හෝ කියන තේරුම සඳහා අල්ලදු කියන වචනේ වාක්‍යවල භාවිතා කරන්නේ කොහොමද කියලා වෙනදා වගේම උදාහරණ කීපයක් සහිතව සිංහල තේරුමත් සහිතව ගෙන හැරලා බලමු පාඩම කොහොමද කරගෙන යන්නේ කියලා. මුලින්ම දීලා තියෙන උදාහරණය තමයි අප්පා පණම් තරුවාර්. ඒ කියන්නේ මොකද්ද? තාත්තා මුදල් දෙන්නේ. ඊළඟ වාක්‍යයේදී කියනවා අම්මා පණම් තරුවාර්. අම්මා මුදල් දෙන්නේ. එතකොට අපි මේ වාක්‍ය දෙකම සම්බන්ධ කරනවා හෝ කියන වචනේ. කොහොමද? අප්පා අල්ලදු අම්මා පණම් තරුවාර්. බොහොම සරලයි. තාත්තා හෝ අම්මා මුදල් දෙන්නෝය. නේද? අප්පා අල්ලදු අම්මා. තාත්තා හෝ අම්මා කියන අදහස අල්ලදු කියන වචනේ ලැබිලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්නේ நாங்கள் கிரிக்கெட் விளையாடுவோம். நாங்கள் கிரிக்கெட் விளையாடுவோம். අපි ක්‍රිකට් සෙල්ලම් කරන්නෙමු. நாங்கள் கரப்பந்து விளையாடுவோம். நாங்கள் கரப்பந்து விளையாடுவோம். අපි අත්පන්දු ක්‍රීඩා කරන්නෙමු. මේ දෙකේම ක්‍රියාව කරන්නේ நாங்கள். ඒ කියන්නේ අපි. එතකොට ඔබට පැහැදිලි මෙතන තියෙනවා ක්‍රීඩා දෙකක්. එතකොට අපිට සිංහලෙන් නම් පුළුවන් කියන්න ක්‍රිකට් හෝ අත්පන්දු. ඒක තමයි අපි දෙමළෙන් සම්බන්ධ කරන්නේ நாங்கள் கிரிக்கெட் அல்லது கரப்பந்து விளையாடுவோம். අපි ක්‍රිකට් හෝ අත්පන්දු ක්‍රීඩා කරන්නෙමු. நாங்கள் கிரிக்கெட் அல்லது கரப்பந்து விளையாடுவோம். ඊළඟ වාක්‍යය කියනවා நான் பால் குடிப்பேன். நான் பால் குடிப்பேன். මම කිරි බොන්නෙමි. ඊළඟට நான் தேநீர் குடிப்பேன். මම තේ බොන්නෙමි. එතකොට කිරි හෝ තේ කියන වචන දෙක අපි හෝ කියන වචනෙන් සම්බන්ධ කරනවා. අපි ඒක දෙමළෙන් කියන්නේ කොහොමද? நான் பால் அல்லது தேநீர் குடிப்பேன். நான் பால் அல்லது தேநீர் குடிப்பேன். මම කිරි හෝ තේ බොන්නෙමි. ඊළඟට බලමු අද අපි කතා කරන අවසාන උදාහරණය අண்ணா நாளைக்கு வருவார். අண்ணා நாளைக்கு வருவார். අයියා හෙට එන්නේ. அண்ணா நாளை மறுநாள் வருவார். අண்ணා நாளை மறுநாள் வருவார். අයියා අනිද්දා එන්නේ. එතකොට හෙට හෝ අනිද්දා කියන විදිහට තමයි අපි වාක්‍ය සම්බන්ධ කළ යුත්තේ. අයියා හෙට හෝ අනිද්දා එන්නේ. කොහොමද අපි දෙමළෙන් කියන්නේ? අண்ணா நாளைக்கு அல்லது மறுநாள் வருவார். அண்ணா நாளைக்கு அல்லது நாளை மறுநாள் வருவார். අයියා හෙට හෝ අනිද්දා එන්නේය. මේ විදිහට අපි අල්ලදු කියන වචනය සිංහලෙන් හෝ කියලා වාක්‍ය සම්බන්ධ කරන විදිහට දෙමළනුත් යොදා ගත්තා. මේ වීඩියෝ එක නැරඹූ ඔයාලට මොනවා හරි යම් ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් පමණක් දැන්ම subscribe කරලා අපහා එකතු වෙන්න පුතේ. එතකොට ඔයාලට මේ වගේ අපේ channel එක හරහා කරගෙන යන පාඩම් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් දවසක මේ වගේ අලුත් පාඩමකින් හමු වෙමු. දරුවෝ හැමෝටම ආයිබෝවන් වණක්කම්.